ආයිබෝන් හැමෝටම ICT and English with Dhanushka YouTube channel එකට ඔයාලව පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ O level exam එකේ HTML කොටසෙන් අපිට ලකුණු ලේසියෙන්ම ගන්න කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න. ඒතර මීට කලින් HTML tables වල මීට කලින් HTML table එකක් හදන්නේ කොහොමද? සහ row span සහ col span ගැන වීඩියෝස් දාලා තියෙනවා. ඊට අමතරව HTML වල A level වලට අදාළ කොටස් සහ O level වලට අදාළ කොටස් පිළිබඳවත් වීඩියෝස් දාලා තියෙනවා. ඊට අමතරව past paper discussions ගණනාවක් දාලා තිනවා. ඒවා බැලුවේ නැත්නම් ඒවත් බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒතකොට HTML ප්‍රශ්නේ ලකුණු ගන්න හරිම ලේසි. ඒ කියන්නේ මේකෙදි අපිට පේපර් එකට මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක් හම්බ වෙනවා. ඒතර මේ විදිහේ ටැග් ලිස්ට් එකක් අපිට දෙනවා. ඒතර විභාගයට අපිට මෙන්න මේ විදිහ ප්‍රශ්නයක් තමයි හම්බෙන්නේ. ඒක ඉන්ටර්නෙට් ඇන්ඩ් ඊමේල් පාඩම සහ HTML පාඩම කියන කොටසෙන් අපිට තෝරගෙන උත්තර ලියන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි එන්නේ. එතකොට මේකෙදී අපිට මේ විදිහ ටැග් ලිස්ට් එක දෙනවා. ඒතකොට මේ ලිස්ට් එක මෙන්න මේ විදිහ දෙන HTML වෙබ් පේජ් එකේ output එකට මේ විදිහ කෝඩ් එකක් දෙනවා. ඒ කෝඩ් එකේ කොතනද දෙන්න ඕනි කියලා මේ විදිහ numbers දාලා තියෙනවා. ඒ numbers වලට අදාළව මේ දීලා තියෙන ටැක්ස් ටික දාන්න තමයි තියෙන්නේ. ඒක නිසා මේ ප්‍රශ්نين ලකුණු ටික අපිට ගන්න හරිම ලේසි. ඊට අමතරව MCQ පේපර් එකේ කෙටි ප්‍රශ්න දෙකක් වගේ එනවා. එහෙනම් අපි බලමු මෙන්න මේ නිතරම විභාගයට අහන HTML ටැක්ස් ටික මොනවද කියලා. මේ ටැක්ස් ටික අපි ඉගෙනගෙන මේ ප්‍රශ්න වලට උත්තර ලියන්නෙමු. එතකොට 2020 ඉඳලා 2023 වෙනකම් ප්‍රශ්න ටික අද අපි සාකච්ඡා කරනවා. එතකොටම අපි දන්නවා වෙබ් පිටුවක් හදන්න ක්‍රම කීපයක් තියෙනවා. එකක් තමයි ටෙක්ස්ට් එඩිටර් එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට දැන් අපි මේ notepad එක හරි wordpad එක හරි පාවිච්චි කරලා තමයි HTML document එකක් හදාගන්නේ. එතකොට HTML document එක හදාගන්න හැටි කලින් වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දීලා තියෙනවා. එතකොට මේ ටෙක්ස්ට් එඩිටර්ස් තියෙන්නේ ටෙක්ස්ට් එඩිට් කරන්න. ඒ කියන්නේ අකුරු සංස්කරණය කරන්න. ඒතර ඒකක් පාවිච්චි කරලා තමයි අපි HTML පාවිච්චි කරලා වෙබ් පිටු හදන්නේ. ඊට අමතරව තියෙනවා විෂයානුබද්ධ කේත භාවිතා කරන ලබන යෙදුම් කියලා ඔබ්ජෙක්ට් එඩිටර්ස් කියලා කියනවා. ඒ කියන්නේ මේකෙදී අපිට පහසුවෙන් උපදේශය කේතයි හසුරවන්න පුළුවන්. උපදේශ අනුපදේශ විවිධ කලර්ස් වලින් තියෙනවා. ඒතර අපි කතා කරන notepad double plus home site edit plus කියන ඒවා වගේ තමයි ඒවට උදාහරණ. ඊළඟ එක තමයි අපිට පුළුවන් ස්ටෑන්ඩඩ් පැකේජ් එකක් පාවිච්චි කරලා වෙබ්සයිට් එකක් හදන්න. එතකොට එතකොට මේ මෘදුකාංග තියෙන වෙබ්සයිට් හදන්නම තමයි. එතකොට හැබැයි අපි notepad එක පාවිච්චි කරලා වෙබ් පිටු හදනවා. එතකොට notepad එකේ තියෙන වෙබ් පිටු හදන්නම නෙවෙයි. හැබැයි මේවා zoom ලා ගත්තොත්, front page ගත්තොත්, හරි expression web ගත්තොත් මේවා තියෙන වෙබ් පිටු හදන්නම තමයි. හරි. එහෙනම් අපි ඊට පස්සේ බලමු මොනවාද මේ නිතරම අහන ටැග්ස් ටික කියලා. එතකොට මෙන්න මේ ටැග්ස් ටික හරියට ඔයාලා පාඩම් කරගත්තොත් මොකද ටැග් එක විභාගෙට දෙනවා. හරි. ලකුණු ටික අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. ලේසිම ප්‍රශ්නයක් තමයි HTML කියන්නේ. එහෙනම් අපි බලමු මොනවාද නිතරම එන ටැග්ස් ටික කියලා. ඊට කලින් අපි HTML ෆයිල් එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. එතකොට HTML කියලා කියන්නේ Hypertext Markup Language කියන එක තමයි ෂෝට් කරලා තියෙන්නේ. එතකොට HTML වෙබ් පිටු පාවිච්චි කරන භාෂාවක්. හොඳට මතක තියාගන්න ඕනේ මේක programming language එකක් නෙවෙයි. ඒතර HTML ෆයිල් එකක තියෙන ටෙක්ස්ට් එක කියන්නේ අකුරු තියෙන්නේ ඒකේ ටැග්ස් තියෙනවා. ඒතකොට මේ ටැග්ස් වලින් කරන්නේ කොහොමද අපේ page එක නැත්නම් වෙබ් පිටුව browser එක හරහා පෙන්වන්නේ කියන එක. ඒතකොට HTML ෆයිල් එක extension එක කියන්නේ අපි දන්නවා Word වල තියෙනවා .docx ඒ විදිය. මේක extension එක තමයි HTML හරි HTML හරි. කියන්නේ අපි ටෙක්ස්ට් එකක් පාවිච්චි කරලා save කරනකොට මෙන්න මේ extension එකෙන් save කරොත් තමයි browser එකකින් open කරලා බලන්න පුළුවන් විදියට මේක save වෙනවා. ඒතර මම කලින් කිව්වා වගේ ටෙක්ස්ට් එඩිටර් එකක් පාවිච්චි කරලා අපිට පුළුවන් HTML ෆයිල් එකක් හදන්න. ඒ වගේම තමයි වැදගත්ම දේ HTML කියන්නේ programming language එකක් නෙවෙයි. ඒතර program කරන්නේ අපි පාවිච්චි කරන්නේ වෙබ් පිටු හදන්න අපි පාවිච්චි කරනවා ටෙක්ස්ට් එඩිටර්ස්. ඊළඟ කාරණේ මේ HTML elements සහ tags කියලා තියෙනවා. එතකොට අපි මේ tag එකක් හැම වෙලාවෙම තියෙන්නේ යුගලයක් විදියට. ඒ කියන්නේ pair එකක් විදියට. එතකොට මේ tag එක අපි angle brackets වලින් තමයි නිරූපණය කරන්නේ. දැන් මේ හරිය තියෙනවා b කියලා. එතකොට මේ b කියන එක තමයි අපි element එක කියලා ගන්න. එතකොට b කියන එකෙන් සාමාන්‍යයෙන් වෙන්නේ bold වෙන එක. හරි ඊළඟ එකේ තියෙනවා br කියලා. එතකොට br එකෙන් අපිට blank line එකක් හම්බ වෙනවා. එතකොට මේ දෙකෙන් මේ tag දෙක ඇතුලේ b සහ br කියන්නේ HTML element. එතකොට element එකෙන් තමයි
ටැග් එකෙන් මොකක්ද වෙන්නේ කියලා විස්තර කරන්න. ඒතර මේ තියෙන මූලිකවම අපි දැනගන්න ඕනේ HTML ටැග්ස් ටිකක්. ඒතර HTML කියන ටැග් එකෙන් තමයි අපි ෆයිල් එක පටන් ගන්නෙ. ඒතර body කියලා තියෙනවා. body කියන කොටසේ පටන් ගන්න තියෙන ටැග් එකට පහලින් තියෙන ටික තමයි. ඒ කියන්නේ body එකට පස්සේ තියෙන ටික තමයි වෙබ් පිටුවේ පෙන්වන්නේ. එතකොට මේ body එකට කලින් තියෙනවා කොටසක්. ඒ කොටස මම දැන් කියලා දෙන්නම්. ඒ ටික තියෙන්නේ වෙබ් page එකේ පෙන්වන්න. දැන් උදාහරණයක් විදිහට අපි මේ browser එක open කරනකොට මේ හරිය පෙන්වනවානේ. හරි. ඒක තමයි ඒ විස්තරය තමයි ඔය body කියන එකට උඩින් තියෙන්නේ. අපි ඒක බලමු. ඒත් body කියන කොටසේ තියෙන ටික තමයි වෙබ් පිටුවේ අනිවාර්යෙන් පෙන්වන්නේ. එතකොට H1 ඉඳලා H6 වෙනකන් තියෙනවා tags. ඒතර ඒ වලින් පෙන්වන්නේ මාතෘකා. අනිවාර්යෙන් මාතෘකා bold වෙලා තියෙන්නේ. ඒක මතක තියාගන්න. P කියන එකෙන් ඡේදයක් ආරම්භ වෙනවා. එතකොට ඊට කලින් P කියන එක දාලා තියෙනවා නම් ඊට පස්සේ blank ඒ කියන්නේ හිස් අවකාශයක් තිබිලා තමයි ඊළඟට නිරූපණය කරන්නේ. ඒතර BR කියන එක හිස් පේලියක්. එතකොට අපි මේකට empty tag එක කියලා කියනවා. ඒතර BR එක දැම්මම ඊළඟ පේලියට ගමන් කරනවා. කියන්නේ ඊළඟ පේලියට යන්න ඕන නම් අපි නමක් ටයිප් කරලා BR tag එක දැම්මොත් ඊළඟ පේලියෙන් තමයි ඊළඟ line එක වැඩ කරන්නේ. ඒතර කමෙන්ට් එකක් අපිට දාන්න පුළුවන්. ඒ කියන්නේ මේක වෙබ් පිටුවේ පෙන්වන්නේ නැහැ. හැබැයි අපිට ටෙක්ස්ට් එඩිටර් එකක් පාවිච්චි කරනකොට කමෙන්ට් එකක් දාලා තියන්න පුළුවන් page එක මොකක් ගැනද කියලා. ඊට පස්සේ li කියන්නේ ලැයිස්තුවක් හදන්න අපි පාවිච්චි කරනවා. OL කියන්නේ අංක සහිත ලැයිස්තුවක්. UL කියන්නේ අංක රහිත ලැයිස්තුවක්. A කියන්නේ link එකක් දාන එක. ඒතර ඒ ටික මතක තියාගන්න. දැන් අපි මේ පස්සෙත් මම මේ OL UL ගැන ආයෙත් කියලා දෙනවා. තව දුරටත් විස්තර කරලා tag එක. ඒතර මූලිකවම තියෙන ටෙක්ස්ට් එක තමයි මේ. හොඳයි මේ තියෙන්නේ සරල වෙබ් පිටුවක කෝඩ් එකක්. දැන් ඔයාලට පේනවා HTML කියන එකෙන් පටන් ගන්න තියෙනවා. ඒතර HTML කියන එක ක්ලෝස් කරලා තියෙනවා. ඊට පස්සේ head කියන එක ආරම්භ කරලා තියෙනවා. ඊට පස්සේ title කියලා තියෙනවා. මේ මම කිව්ව body එක තියෙනවනේ මේ තමයි body කියන කොටසේ තියෙන එක තමයි ඒතර වෙබ් පිටුවේ පෙන්වන්නේ. ඒතර මේ කොටස පෙන්වන්නේ දැන් my first web page කියලා ඇත්තටම පෙන්වන්නේ මෙන්න මේ හැටි. හරි දැන් මේක අපි run කරොත් text editor එකක් කරා. හරි. එතකොට ඒක මතක තියාගන්න ඕනේ වැදගත්ම දෙයක් ඒක. ඒතර body කියන කොටස ටික තමයි දැන් අපිට විභාගයට දෙන අර පිටුවේ පෙන්වන්නේ. ඒතර මෙන්න මෙතනින් උඩ තියෙන කොටස ඇත්තටම වෙබ් පිටුවේ පෙන්වන්නේ නැහැ. දෙන අපිට විභාගයට දෙන කොටසේ පෙන්වන්නේ නැහැ මේ කොටස. අපි browser එකකින් බලුවොත් තමයි මේ කොටස පෙන්වන්නේ. ඒක මතක තියාගන්න හොඳට. එතකොට body එකට කලින් තමයි head කියලා තියෙන්නේ. ඒතර head එක close වෙලා තියෙනෝනේ. title කියලා tags දෙකක් තියෙනවා. එතකොට දැන් මේක අපි browser එකේ බැලුවොත් එහෙම පෙන්වන්නේ මොකද්ද? my name is Danushka කියලා තමයි පෙන්වන්නේ. ඒක තමයි output එක. right? ඒ කියන්නේ web page එකේ පෙන්වන්නේ ඒක. එතකොට මම ඔයාලට කිව්වා මෙන්න මේ විදිහ H1 ඉඳලා H6 වෙනකන් tags 6ක් තියෙනවා කියලා. එතකොට ඒක පෙන්වන්නේ මෙන්න මේ මාතෘකාව sizes 6කින් පෙන්වන්නේ. ඒතකොට browser එකකින් බැලුවම මෙන්න මේ විදිහට තමයි ඒක පෙන්වන්නේ. ඒ කියන්නේ H1 කිව්වම ලොකු මාතෘකාවක් bold වෙලා තියෙන්නේ. ඒතකොට ඒක හොඳට මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි table ගැන ඉගෙන ගන්න ඕනේ. ඒතකොට table ගැන මම කලින් වීඩියෝ එකකින් ඔයාලට කියලා දීලා තියෙනවා. ඒතකොට ඒක බැලුවේ නැත්නම් ඒකත් බලන්න. ඒතකොට මෙතනදී අපි දැනගන්නම ඕනි ටැග්ස් ටිකක් තියෙනවා. ඒතකොට table එක පටන් ගන්නදී table කියන ටැග් එක අපි පාවිච්චි කරනවා. ඒතකොට table එකේ පේලියක් නිරූපණය කරන්න අපි tr කියන ටැග් එක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි පේලිය තුල දත්ත නිරූපණය කරන්න අපි td කියන ටැග් එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ මේ විදිහට ටැග් එකක් ගත්තොත් දැන් මෙතන ඔන්න table එක දාලා table එකේ border එක තියෙනවා 1යි කියලා. ඒතර table row. tr කියන්නේ table row. ඒතර මේකේ tr දෙකක් open කරලා close කරලා තියෙනවා. ඒ කියන්නේ අපි මේක දැන් වගුවක් විදිහට ගත්තොත් ඒ කියන්නේ මෙන්න මේ විදිහට පේලි දෙකක් තියෙනවා. හරි? පේලි දෙකක් තියෙනවා. එතකොට මේකේ පළවෙනි tr එකේ td දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ පැත්තට කොටු දෙකක් තියෙනවා. ඊළඟ එකේ td දෙකක් තියෙනවනේ. ඔන්න කොටු දෙකක් තියෙනවා. ඒතර මෙන්න මේ විදිහ එකක් තමයි මේකේ output එක විදිහට එන්නේ. ඒතර අපි මෙතන තව td එකක් දැම්මා කියලා හිතන්නකෝ මේ හරිය. එහෙනම් මේ හරියට තව එක කොටුවක් එනවා. ඒතර මේ විදිහම තව tr එකක් open කරොත් මේ විදිහට පහලින් එනවා. මම හිතන්නේ දැන් පැහැදිලි ඇති මොකක්ද td එකේ tr එකේ වෙනස කියලා. හරි. ඒතර මම අර කලින් පෙන්නපු විදිහ මේ තියෙන්නේ browser එකෙන් ඒක run කරාම මේ විදිහට තමයි පෙන්වන්නේ. ඒතකොට table එක අපි දැනගන්න ඕනේ තව tags කීපයක් තියෙනවා. මම කලින් කිව්වා table කියන එකෙන් තමයි table tag එකෙන් තමයි table එක නිරූපණය කරන්නේ. ඒතකොට th කියලා තියෙනවා වැදගත්. ඒතකොට මේ td එක වෙනුවට th පාවිච්චි කරන්නත් පුළුවන්. ඒතකොට td එකෙන් කරන්නේ කොටුවක් පෙන්නනවා. ඒතකොට th එකෙමුත් පෙන්වන්නේ table එකේ මාතෘකාව පාවිච්චි කරනවා. ඒතකොට අපි උදාහරණයක් විදිහට මේ tag විස්තරය කියන්නේ ඇත්තටම මේ table එකේ මාතෘකාවනේ. හරි එතකොට මෙන්න මේකට th දැම්මොත් එහෙම
මෙන්න මේ ටැග් කියන එකයි විස්තරය කියන එකයි බෝල්ඩ් වෙලා පෙන්වන්නේ. ඒක හොඳට මතක තියාගන්න නිතරම අහන එක. හරි. එතකොට මේ ටේබල් ටැග්ස් කියන්නේ වගුවේ ඉහළින් තියෙන මාතෘකාව. දෙක පටල ගන්න එපා. ඒකට අපි කියන්නේ කැප්ෂන් කියලා. හරි. මේ TH දාලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ විදිහට වගුව ඇතුලේ බෝල්ඩ් වෙලා තියෙනවා. හොඳයි. එතන මෙතන තව තියෙනවා අපි දැනගන්න ඕනි ටේබල් එකේ ටැග් එක. මගේ කැප්ෂන් කියලා තියෙනවා. ඒක තමයි ටේබල් එකේ මාතෘකාව විදිහට අපි පාවිච්චි කරන්නේ. ඊට අමතරව මෙතන තියෙනවා අපිට ටේබල් ටැග් එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් ගුණාංග කීපයක්. ඒතර එලයින් කියන එකෙන් අපිට පුළුවන් වගුව එකෙල්ල කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ වමටද මැදටද දකුණටද කියලා. ඒතර වගුවේ පළල පික්සල් සංඛ්‍යාවක් විදිහට අපිට පෙන්වන්න පුළුවන් width කියන එකෙන්, height කියන එකෙන් වගුවේ උස පෙන්වන්න පුළුවන්. BG color කියන එකේ වගුවේ පසුබිම් වර්ණය, border කියන එකෙන් අර ඔයාලා දැක්ක ඉස්සෙල්ලා වගුවේ තිබ්බ වටේට border එකක්. හරි. ඒතර border එකට color අපිට වෙනස් කරන්න පුළුවන් border color දාලා background කියන එකෙන් පසුබිමට රූපයක් පාවිච්චි කරන්න පුළුවන්. cell padding කියන එකෙන් කෝෂයේ මායිම අන්තර්ගතය අතර පරතරය පෙන්වන්න පුළුවන්. cell spacing කියන එකෙන් කෝෂ අතර පරතරය පෙන්වන්න පුළුවන්. මේ කොටස් ටිකත් මතක තියාගන්න. ඒතර මේ තියෙන්නේ තව උදාහරණයක්. ඔය කිව්වා උපලක්ෂණ ඒ කිව්ව ඇට්‍රිබියුට්ස් දාලා. ඒතර ටේබල් එකේ border එක 1යි, width එක 400යි, height එක 150යි. cell padding pi, cell spacing pi, border color එක green කියලා තියෙනවා, BG color එක yellow. එතන මේ විදිහට තමයි output එක එන්නේ. එතන මම කිව්වේ කලින් principal forms of land use කියන එක මෙතන එතකොට තියෙන්නේ caption එකක් විදිහට. ඒක මතක තියාගන්න. එතකොට use extend කියන එක කළු පාටින් තියෙනවා. එතන මෙතන table header එකක් පාවිච්චි කරලා තියෙනවා. මේ මම කිව්ව කලින් එක caption එක. එතකොට වගුවට මාතෘකාවක් විස්තරයක් ඒකට ඉහළින් ඇතුළත් කරන්න තමයි මේක පාවිච්චි කරන්නේ. එතකොට table header එක ටේබල් එක තුල පාවිච්චි කරන්නේ. ආයෙත් මම ඒක මතක්. tr tag එක අපි කතා කරා වගුවට අලුත් පේලියක් එකතු කරනවා. td කියන එකෙන් පේලිය තුල දත් ඇතුළත් කරන්න අපි පාවිච්චි කරනවා. th එකේ මම කිව්වේ ටේබල් හෙඩර් එක. ඒක තද පාට අකුරින් තමයි අපි ඇතුළත් කරාම කෝෂය තුල පෙන්නන්නේ. එතකොට col span row span සම්බන්ධයෙන් මම කලින් වීඩියෝ එකක් වෙනම කරලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න කියලා ආරාධනා කරනවා ඔයාලට. අනිවාර්යෙන් ඒකත් බලන්න. මේකෙදි සරලවම වෙන්නේ අපි col span row span එකේදී වෙන්නේ col span එකේදී වෙන්නේ තීරු වල පරතරය වැඩි කරනවා. ඒ කියන්නේ මේ පැත්තට තමයි col span තියෙන්නේ. row span වෙන්නේ පහළට. ඒ කියන්නේ පේලි කීපයක් තනි පේලියක් බවට පත් වෙනවා. දැන් උදාහරණයක් විතර මේකේ row span 2 කියලා තමයි ගන්න. ඒතකොට මේ කොටු දෙකක්නේ පහළට මෙයා වෙලා තියෙන්නේ. මේකෙත් col span 2 කියලා තමයි අරන් තියෙන්නේ. ඒතර තීරු දෙකක් මෙහා වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ උදාහරණයක්. හරි. දැන් මෙතන row span 2 කියලා තියෙනවා. එතකොට මේ row එක දෙපාරක් පහළට ගිහලා තියෙනවා. දැන් උදාහරණයක් row span 3 කිව්වොත් එතකොට මේ හතත් එක්ක හත නැති වෙනවා. මේ ටික තනි කොටුවක් වෙනවා. එතකොට මෙතනත් හත කියන එක පාවිච්චි වෙන්නේ. col span එකේදීත් එහෙම තමයි වෙන්නේ. right. දැන් මේකේ col span 2 කියලා දාලා තියෙනවානේ. එතකොට මෙතන මේ කොටු දෙක තනි කොටුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ පැත්තට මේවා වෙලා තියෙනවා නම් col span, පහළට වෙලා තියෙනවා නම් row span කියලා සරලව මතක තියාගන්න. ඒතර මේ සම්බන්ධයෙන් වැඩි දුරටත් මම කලින් වීඩියෝ එකේ කතා කරලා තියෙනවා. මෙතනදී කෙටියෙන් තමයි පැහැදිලි කරේ. ඊට පස්සේ ලයිස්තු අපි දන්නවා අංක සහිත ලයිස්තුවක් නම් OL, අංක රහිත ලයිස්තුවක් නම් UL, විස්තර සහිත ලයිස්තුවක් නම් DL කියලා අපි පාවිච්චි කරා. එතකොට මේ ලයිස්තු වලත් අපි දැනගන්න ඕනේ ටැග්ස් ටිකක් තියෙනවා. OL කියන්නේ අංක සහිත ලයිස්තුව, UL අංක රහිත, LI කියන්නේ ලයිස්තුවේ ඇති අංක, ලයිස්තුවේ ඇති අයිතම, DL කියන්නේ විස්තර සහිත ලයිස්තුව. ඒ විස්තර සහිත ලයිස්තුවේ විස්තර කරන අයිතමයට DT කියනවා. විස්තරයට අපි DD කියලා කියනවා. අපි ඉස්සෙල්ලාම අංක සහිත ලයිස්තු ගත්තොත් අංක සහිත ලයිස්තුවක ඩිෆෝල්ට් එක. ඒ කියන්නේ අපිට මේකේ type කියලා මේකේ වර්ගය පෙන්වන්න පුළුවන්. එහෙම වර්ගය පෙන්වන්න නැතුව නිකන් OL කියලා දාලා තිබ්බොත් අනිවාර්යෙන් පෙන්වන්නේ මේ විදිහට numbers. හරි. ඒතකොට මෙතන දැන් coffee milk කියලා අංක වලින් ඒකයි පෙන්වලා තියෙන්නේ. එහෙම නැතුව අපිට පුළුවන් මෙන්න මේ විදිහට OL කියලා type කියලා දාන්න. type කියලා දැම්මොත් මෙතන අපි යොදන එක තමයි මේ විදිහට output එක විදිහට එන්නේ. හරි. ඒතකොට හින්දු අරාබි ඉලක්කම්, ඉංග්‍රීසි කැපිටල් ලකුණු, ඉංග්‍රීසි සිම්පල් ලකුණු, ඉංග්‍රීසි සිම්පල් ලකුණු රෝම ඉලක්කම් එක, ඉංග්‍රීසි කැපිටල් ලකුණු රෝම ඉලක්කම් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒතකොට ඒක තමයි මෙතන එන්නේ. දැන් උදාහරණයක් විදිහට හිතන්න OL type කියලා මම මෙතන 101 කියලා දැම්මා කියලා. එහෙනම් මේ ලයිස්තුව පටන් ගන්නෙත් 101, 102, 103, 104 කියලා. මම කැපිටල් A දැම්මොත් A B C D. සිම්පල් A දැම්මොත් සිම්පල් A B C D. ඒ විදිහට තමයි මේක යන්නේ. ඒක මතක තියාගන්න. ඒකට type කියලා දැම්මොත් මෙන්න මේ විදිහ මේ හරියේදී OL එකත් එක්ක මේ විදිහකට දාලා තිබ්බොත් ඊට කලින් එන type කියලාත් මතක තියාගන්න. ගොඩක් වෙලාවට අහන්න. ඊට පස්සේ අංක නොවන ලයිස්තුව. එතකොට ඒකේ dis එකයි
ස්ක්වයර් එකයි සර්කල් එකයි තියෙන්නේ. මේකෙත් මතක තියාගන්න ඕනේ. මෙතන ටයිප් කියන්නේ නැතුව නිකන් UL කියලා දැම්මොත් මේ DC එක තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ විදිහේ බුලට් එක පෙන්නනවා. එතන මේ ටයිප් එකේ මෙතන ස්ක්වයර් කියලා දැම්මොත් කොටුවක් පෙන්වන්නේ කොටුවක් විදිහට. සර්කල් එක දැම්මොත් මේක මේ විදිහ හිස් රවුන්ඩ් විදිහට තමයි පෙන්වන්නේ. ඒක මතක තියාගන්න. ඊට පස්සේ විස්තර සහිත ලැයිස්තුව. එතකොට ඒකේ DL කියන්නේ විස්තර ලැයිස්තුවක ආරම්භය, DT කියන්නේ අයිතමය, DD කියන්නේ අයිතමයට අයත් විස්තරය. දැන් උදාහරණයක් ගත්තොත් දැන් මෙතන DL එකේ විස්තර සහිත ලැයිස්තුව පටන් ගන්න තියෙනවා. විස්තර කරන මේ අයිතමේ coffee ඒක මොන විදිහද? black cold drink, milk, white cold drink. ඒ විදිහ තමයි ඒ ලැයිස්තු වල යෙදෙන්නේ. ඊට පස්සේ අපිට ගොඩක් ඕන එකක් තමයි HTML අධිසන්ධාන නැත්නම් අපි HTML links කියලා කියන්නේ. ඒතර ඇත්තටම අපි link එකක් පාවිච්චි කරන්නේ වෙනත් පිටුවකට සම්බන්ධ කරන්න තමයි HTML වලදී. ඒතර මේකට අපි පාවිච්චි කරනවා A කියන tag එක. ඒක හොඳට මතක තියාගන්න. A කියන tag එක තමයි link එකකට පාවිච්චි කරන්නේ. හරි. එතකොට අපි මේක anchor tag href attribute කියලා කියනවා. එතකොට href එකකින් කරන්නේ මේ link එකට අදාළ ලිපිනය කොහෙද තියෙන්නේ කියලා පෙන්වුම් කරන එක. එතකොට අපි syntax එක මේක ලියන විදිය ගත්තොත් a එක href කියලා එතන href එකට පස්සේ url එක ලියනවා. කියන්නේ ඒක කොහෙද තියෙන්නේ කියලා text to be displayed කියන තැන තමයි වෙබ් පිටුවේ පෙන්වන දේ පෙන්වන්නේ. අපි ඒකට උදාහරණයක් දැන් බලමු. දැන් බලන්න ahref කියලා w3schools.com කියලා ඔන්න url එක දීලා තියෙනවා. එතන මේ URL එකෙන් කොහෙටද යන්නේ කියලා තමයි අපි මෙතනදී පෙන්නන්නේ. visit W3 schools කියලා. එතකොට වෙබ් පිටුවේ මෙන්න මේ විදිහට ඉරක් යටින් තියෙනවා. හරි? එතකොට අන්ඩර්ලයින් එක එහෙම නෙවෙයි. ලින්ක් එකක් තිබ්බොත් මෙන්න මේ විදිහට ඉරක් තියෙනවා. ඒක හොඳට මතක තියාගන්න. මේ විදිහ ඉරක් තමයි වෙබ් පිටුවේ පෙන්නන්නේ. ඒක ක්ලික් කරාම මේ ලින්ක් එකට යනවා. හරි? ගොඩක් කරලා ළමයි ඔකට U කියලා දානවා. U නෙමෙයි එතකොට තියෙන එක A ලින්ක් එකක්. ඊට පස්සේ නිතරම අහන එකක් තමයි මේ රූපේ. හරි රූපයක් දානකොට කොහොමද අපි මේව කරන්නේ? එතකොට img src කියන එක තමයි අපි පාවිච්චි කරන්නේ. img src ahref img src කියන එක තමයි මේක ලින්ක් එක. ඒතර ඉමේජ් එකක් දානකොට img src කියන එක තියෙනවා. ඒතර මේ src එකේ කරන්නේ source කොහෙද තියෙන්නේ කියලා පෙන්නන එක. එතකොට අපි මේ විදිහේ ලින්ක් එකක් දාලා වැරදිලා හරි මේ තියෙන ලින්ක් එක වැඩ කරේ නැති වුණොත් ඒකට පෙන්වන්න පුළුවන් අපිට වෙන alternative වැකියක්. ඒකට තමයි අපි ALT පාවිච්චි කරන්නේ. ඒතකොට දැන් මේකට අනුව නම් රූපේ ප්‍රදර්ශනය වෙන්නේ නැත්නම් විකල්පම වැකියක් පෙන්නනවා මොකක්ද? ALT කියලා. ALT එකේ පෙන්නනවා මෙතනදී නම් baby කියලා. ඒතකොට අපි දන්නවා මෙතන ඉන්නේ බබෙක් කියලා. හරි බබෙක්ගේ රූපයක් තියෙන්නේ කියලා. img src. ඒතකොට රූපයකට img src. හරි ලේසි. හරි ඊට අමතරව අපිට HTML fonts අපි අකුරු වලට තමයි fonts කියලා කියන්නේ. ඒතකොට font එකේ වර්ගයට අපි කියනවා font face කියලා. ෆේස් එක මොකක්ද වර්ගය මොකක්ද කියලා ලියන්න පුළුවන්. ඒකට කලර් එකක් දාන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට මෙතන මම පාසල් සිසුවෙක් මේ කියන එක වෙබ් බ්‍රවුසර් එකේ පෙන්නන්නේ කොහොමද? මම පාසල් සිසුවෙක් මේ කියලා ස්කොල පොත ෆොන්ට් එකෙන් පාට නිල් පාට වෙලා පෙන්නනවා. එතකොට මේ කලර්ස් දාද්දිත් හරි කලර්ස් දාද්දිත් මෙන්න මේ කියන සම්මත වර්ණ 10 අපිට ඒ විදිහම පාවිච්චි කරන්න පුළුවන්. ඒ නම දාලා black, yellow, red, maroon, grey, lime, green ඔය විදිහ මෙතන තියෙන වර්ණ 16 මේ නම් වලින් පාවිච්චි කරන්න පුළුවන්. හරි දැන් මෙතන තියෙනවා font size එක 5යි, face එක font වර්ගය දාලා තියෙනවා, color එක දාලා තියෙනවා, ශ්‍රී ලංකා කියලා දාලා තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට output එක පෙන්නනවා. හරි. එතකොට ඊට අමතරව අපිට මෙන්න මේ විදිහ hexadecimal values වලින් මේ colors මේවා කරන්න පුළුවන්. ඒත් අපි දන්නවා color models තියෙනවා. මේකෙදි පාවිච්චි කරන color model එක තමයි RGB red green blue. එතකොට දැන් මෙතන මේ hash ලකුණත් එක්ක තියෙන්නේ පාට. අපි දන්නවා hexadecimal values වලින් අපි මේ RGB වලදී එක තැනකට 255ක් දෙනවා වගේ. එතකොට 255 කියන්නේ FF කියන එකනේ. FF කියන එක කන්වර්ට් කරාම 255යි. ඒතර මේ පළවෙනි එකේ 6ක් තියෙන්නේ R වලට G වලට B වලට. එතකොට මේ RGB කියන තුනම බිංදු කියන්නේ කළු පාටනේ. එතකොට මේ රතු පාට නම් R එක පේනවනේ. R එක ඊට පස්සේ ඊළඟ එක green එක ඊට පස්සේ blue එක. ඒතර කහ ඇදිලා තියෙනවා. කහ ඇදෙන්නේ කොහොමද? red එකයි green එකයි නේ. එතකොට blue එක නැහැ. ඒතර මේ යගයන් දැම්මත් අපිට පුළුවන් HTML වලදී colors දාන්න. ඒතර ඔන්න ඔය ටික තමයි අපි ඒතර ඊට අමතරව මේ අකුරු වලට මේකේ අපිට කරන්න පුළුවන් වෙනස්කම් ටිකක් තියෙනවා. right? එතකොට මෙතන HTML B කියන එකෙන් තද කළු පාට වෙනවා, I කියන එකෙන් italic ඇලවෙනවා අකුරු, U කියන එකෙන් underline, M කියන එකෙන් emphasis, ඒ කියන්නේ අර bold එක වගේම තමයි මේ තරම්ම නෑ ටිකක් අවධාරණය කරලා පෙන්නනවා.
එතකොට ස්ට්‍රයික් අවුට් කියලා කියනවා අපි S අකුරෙන්. මේ විදිහට ඉරක් මේවා කරන්න පුළුවන් උඩු ලකුණු කරන ලද සුපර්ස්ක්‍රිප්ට්. එතකොට ඉහළින් පෙන්නන්නේ අපි දැන් බලයක් වගේ ලියනවා නම් 10 2. එතකොට මේ 2 කියන්නේ සුපර්ස්ක්‍රිප්ට්. එතකොට පහළට තියෙනවා නම් සබ්ස්ක්‍රිප්ට් අපි කිව්වොත් මේ විදිහට. හරි. එතකොට මාගේ කියන එකෙන් වෙන්නේ තිරස් දිශාවට චලනයක් පෙන්වනවා. ඒ කියන්නේ අපි උදාහරණයක් විතර වල නිවුස් ලයින් එහෙම යනවා දැකලා ඇතිනේ නේ. එතකොට අපි දැන් මෙතන දැම්ම කියන්නකෝ ICT කියලා එක මෙන්න මේ විදිහේ වෙබ් පිටුවේ දිගට මේ කොනේ ඉඳලා මෙහෙම නතර වෙන්නේ නැතුව අර නිවුස් වල යටින් ටැග් ලයින් එකක් යනවා වගේ නිවුස් ලයින් එකක් යනවනේ නේ නිවුස් වල. ඒ විදිහ මේක යනවා. රයිට්. ඒත් ඔය ටික තමයි අපි අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ ටෙක්ස්ට් ටික. ඊට අමතරව තව තියෙනවා. දැන් මේ level ICT වගේ කරනවා නම් HTML වලට අමතරව CSS, PHP වගේ ඒවාත් තියෙනවා. හරි. රයිට්. අපි එහෙනම් දැන් බලමු past paper වලට කොහොමද උත්තර ලියන්නේ කියලා. හොඳයි අපි 2020 දෙක කොටස HTML ප්‍රශ්න බලමු. එතකොට මේකේ තියෙන්නේ HTML ප්‍රභවයේ තියෙනවා. ඒකේ සමහර tags උසුලන නැතුව තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේක. හරි. මේකට තමයි source එක කියලා කියන්නේ. එතකොට අපිට දැන් මෙතන උත්තර ටික දීලා තියෙනවා. දැන් අපි දන්නවා බලන්න H6 දැන් දන්නවා, H1 දන්නවා, alt දන්නවා, title දන්නවා, br දන්නවා, tr, I, td, p, type, row span, call span, th, au. දැන් අපි මේ tags ඔක්කොම ඉගෙන ගත්තා. දැන් අපි මේ tags ටික එන්න ඕනි විදිහ බලන්න. දැන් බලමු අපි මේ දීලා තියෙන කෝඩ් එකේ කොහොමද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම බලන්න. මේ body කියන කොටස පටන් අරන් තියෙන්නේ මෙතනින්. හරි ඊට කලින් COVID-19 පැන්ඩමික් කියලා තියෙනවා. ඊට පහළිමුත් COVID-19 පැන්ඩමික් කියලා තියෙනවා. එතකොට මේ COVID-19 පැන්ඩමික් කියන එක මොකක්ද? මේ දෙවෙනි අර බොඩි එකට පස්සේ තියෙන එක. එතකොට මේ හෙඩ් එකේ අනිවාර්යෙන් එතකොට COVID-19 පැන්ඩමික් කියලා මොකද්ද තියෙන්නේ? හෙඩ් එකට පස්සේ අනිවාර්යෙන් එන්න ඕනි. අපි දන්නවා මේ ටැග්ස් වලින් මොකක්ද එතකොට එන්න ඕනි? ටයිටල් කියන එක. මොකක්ද එන්න ඕනි? ටයිටල්. එතකොට එතනට ටයිටල් කියන එක එන්නේ. මේ විදිහට අකින් මේවා කරගන්න. ඔන්න ටයිටල් එක දැම්මද? ඊට පස්සේ බොඩි කියලා ආයි සෙන්ටර් COVID-19 පැන්ඩමික් කියලා ඔන්න ඒක තද කළු පාට අකුරින් තියෙනවා. එහෙනම් අනිවාර්යෙන් මේක මොකද්ද වෙන්න ඕනි? මාතෘකාවනේ. ඒතර මාතෘකාව මෙතන තියෙන එකයි H1. ඔන්න ඒකක් දැම්මා. එහෙනම් දෙකට එන්නේ H1. right? ඒතර මෙතන title මෙතන H1. හරි H1. මෙතන title. මම කෙටියෙන් මෙහෙම දාන්නම්. ඊට පස්සේ center කියලා img src ඔන්න image එකක් දාලා තිනවා width එක 130 height එක දීලා තිනවා. ඒතර mosquito photo කියලා තියෙනවා. ඒතර දැන් මේක මේ link එක වැඩ කරේ නැති වුණොත්නේ මේකේ mosquito photo කියලා පෙන්නන්නේ. එහෙනම් තුන්වෙනි එක මොකද්ද මේ? ඒ වෙනුවට දාන වැකිය. ඒකට අපි මොකද කිව්වේ? ALT. දැන් කොච්චර ලේසිද බලන්න. ALT. right? ඊට පස්සේ 4 ඔහොම යද්දි 2020 P එක ඉවර වෙලා ඔන්න මෙතන තියෙනවා ටැග් එක. ක්ලෝස් කරපු ටැග් එක. හරිද? එහෙනම් අපි දැන් උඩට ගිහිල්ලා බලමු. මොකද්ද වෙලා තියෙන්නේ? මාර්ච් 2020 ට පස්සේ හිස් තැනක් තියෙන්නේ නේ. හිස් තැන නම් මොකද්ද එතකොට එන්න ඕනේ? හිස්පේලියා. එහෙනම් අපි ඒකට ටැග් එක මොකද්ද පාවිච්චි කරන්නේ? BR. හරි? එතකොට එන්නේ BR කියන ටැග් එක. හැම වෙලාවෙම මේකත් එක්ක තමයි පහල එක බලන්න ඕන. ඔන්න දැන් මෙතනට එනකන් හරි. ඊට පස්සේ ඔන්න ආය පටන් ගන්න තියෙනවා P එකට පස්සේ on average it takes කියලා ආය P එකට පස්සේ 5 කියලා ක්ලෝස් කරලා තියෙනවා. හරි. ඒතර මොකද වෙලා තියෙන්නේ කියලා අපි බලමු. ඒතර මේ ලයින් එක ඔයාලට පේනවා. right? මෙන්න මේ ලයින් එක ඇල වෙලා තියෙන්නේ. ඇල වෙනවා කියන්නේ අනිවාර්යෙන් මොකද්ද එතකොට? ඉටැලික්. හරි. ඔන්න ඒ ටික හරි. දැන් ඔන්න ඊට පස්සේ මොකද? ටේබල් එකක් පටන් ගන්න තියෙනවා නේ. ටේබල් එකක් තියෙනවා. එහෙනම් අනිවාර්යෙන් මෙතන දැන් ටේබල් කියන කොන්න පටන් ගන්න තියෙනවා. align center කියලා තියෙනවා. මැදට වෙලා තියෙන ටේබල් row එකක් තියෙනවා. ඒතර ටේබල් head එකක් තියෙනවා. ඒකේ දීලානේ. ඊට පස්සේ ඔන්න 6 කියලා තියෙනවා. හරි. එහෙනම් මේ මොකද්ද ටේබල් එකේ? එක පේලියක් හරි ඔන්න අපි බලමු. ඔන්න head පේලිය හරි. මේ තියෙන එක පේලිය tr එක. එහෙනම් ඊළඟ tr එක තමයි මේ තියෙන්නේ. නේ? ඊළඟ පේලියනේ පටන් ගන්න තියෙන්නේ. ඒතර 6 කියන්නේ මොකද්ද? tr. ඔන්න අපි tr එකත් හොයාගත්තා. 6 tr. right? ඊට පස්සේ 7. 7 කියන්නේ මොකද්ද එහෙනම් tr එකට පස්සේ ඔන්න ඒකේ අන්තර්ගතයනේ. ඒකේ අන්තර්ගතයේ බුලට්ස් වලින් තියෙන්නේ. ඒතර ඔන්න බුලට් ටික එන්න ul කියලා දාලා තියෙනවා. එහෙනම් 7 කියන්නේ මොකද්ද?
අන්තර්ගතය නිරූපණය කරන්නේ කෝෂය TD right ඊට පස්සේ ඔන්න TD එක ක්ලෝස් කරා ආය TD එකක් පටන් ගන්නවා ඒකේතර UL කියලා ස්ක්වෙයාර් කියලා දාලා තියෙනවා. ඒතර මොකද්ද වෙන්න ඕනේ ඒකේ? ඒකේ කොටු ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් UL එකේ මොකක්ද ඒක? ටයිප් එක. ඊට පස්සේ දැන් මොකද වෙලා තියෙන්නේ? ඊළඟ ලයින් එකට යනකොට මෙන්න මේ දෙක තනි එකක් වෙලා. මං කිව්වේ මේ පැත්තට කියලා. එහෙනම් මොකද්ද row span ද col span ද? කොලම් දෙක එකක් වෙලා තියෙනවා. එතකොට අපි ඒකට කියනවා col span කියලා. ඊට පස්සේ 10. 10 මොකද්ද? මෙතන COVID prevention task force කියලා for more information කියලා. එහෙනම් මේක link එකක් නෙනේ. underline නෙමෙයි. ඒතකොට මොකද්ද link එකට අපි දාන්නේ? මෙන්න තියෙනවා. HRDF එකට කලින් එනන් එන්නේ මොකද්ද? A. right? ඔන්න ඔය විදිහ තමයි ඒ අවුරුද්දේ 20 පේපර් එකේ ඇවිල්ලා තියෙන්නේ. ඒතර අමතර ටැක්ස් ටිකක් තියෙනවා. ඒවා තිබ්බ කියලා කලබල වෙන්න නරකයි. හරි. එහෙනම් අපි බලමු 2021 පේපරේ කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඔන්න ආයෙත් අර විදිහම ඔන්න දීලා තියෙනවා ටැක්ස් ටික දීලා තියෙනවා title H2 UL LI table TR TH TD IMG SRC center A. හරි අපි දන්නම ටිකක්. මේකෙත් අපි බලමු දැන් ශ්‍රී ලංකා strong vaccination program කියලා කළු පාටින් තියෙනවා. ඒ බොඩි එකෙන් පස්සේ තියෙන එක නේ. ඒතර ආයෙත් බලන්න ආයෙත් බොඩි එකට කලින් තියෙනවා HTML එකක් තියෙනවා head එකක් තියෙනවා. එහෙනම් අනිවාර්යෙන් එක එන්නේ මොකද්ද? title එක. right? ඒක මතර මතක තියාගන්න. ඉස්සෙල්ලත් අපි කතා කරා title. හරි ඔන්න title එක මම මාක් කරා. ඊට පස්සේ පොඩි ස්පේස් එකකට පස්සේ ශ්‍රී ලංකා has ඊට පස්සේ ප්‍රධාන මාතෘකාවක් තියෙන්නේ නේ. ඔන්න ශ්‍රී ලංකා කියලා ඒක ප්‍රධාන මාතෘකාව. දැන් මේකේ බලන්න මාතෘකාවකට තියෙන්නේ මොකක්ද? H එකේ තියෙන්නේ 1යි H2. එහෙනම් ඒක H2. H2. හරිනේ. ඊට පස්සේ 3 ශ්‍රී ලංකා has made great progress කියලා ඊට පස්සේ බලමුද බුලට් එකකින් පටන් ගන්න තියෙනවානේ. කියන්නේ බුලට් එකකින් මේ progress කියන එක පටන් ගන්න තියෙන්නේ නේ. මේ progress කියන එක පටන් ගන්න තියෙන්නේ බුලට් එකකින්. H3 එක දාලා තියෙනවා. එහෙනම් ඊට කලින් මොකක්ද මේ තියෙන්නේ? මොන ලැයිස්තුවක්ද කියලාද අපි ගන්න එතකොට. බුලට් එකක් තියෙන. එහෙනම් මොන ලැයිස්තුවද? UL. UL එකකින් පටන් ගන්න තියෙනවා. එතකොට UL එකේ item එකක් තමයි මේ progress කියලා පෙන්නන්නේ නේ. එතකොට ඒකට අපි item එකට කියනවා මොකද්ද? LI. හරි ලේසි. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ? ඒකට පස්සේ table එකක් දාලා තියෙනවා. එහෙනම් table එකක් පටන් ගන්න නැති නේ. දැන් මෙතන බලන්න ඕනේ අපි නේ. type of dose කියලා තියෙනවා. right. ඒතර මේ ඊට කලින් මේක තියෙන්නේ නේ. border 4යි align center කියලා තියෙන නම් 5 කියන්නේ මොකක්ද? table. හරි. ඒතර table එකේ පේලියක් තමයි මේ 6 කියන්නේ නේ. 6 කියන්නේ TR එතකොට. 5 table 6 TR. ඒතර 7 මොකද වෙලා තියෙන්නේ? type of dose, number of vaccinations, population කියන එකනේ මේ 7 කියලා දීලා තියෙන්නේ. මේ බලන්න. නේ? ඒවත් තද කළු පාට අකුරෙන් තියෙන්නේ. නේ? හරි අලුව කරත් නේ තද කළු පාට අකුරෙන් තියෙන්නේ. එහෙනම් මේ මොනවද? table එකේ head TH. right. ඊට පස්සේ රූපයක් දීලා තියෙනවානේ. 8 IM දැන් 9 බලප මේ නිකම් උත්තර කියනවා SRC කියලා තියෙන රූපයක් නේ. එතකොට 9 කියන්නේ IMG. ඒතර 8 කියන්නේ මොකද්ද? ඒ රූපේ මැදට වෙලා තියෙන්නේ නේ. center. බලන්න. center IMG SRC එක තියෙනවානේ. එතකොට අන්තිම එක 10 කියලා link එකක් මේ තියෙන්නේ නේ. එහෙනම් එතන ඕනේ මොකද්ද? A. right. හරි ලේසි. ඒතකොට මේ කොටස ඔය 2021 අපි බැලුවේ A. දැන් එහෙනම් අපි ආයෙ බලමු ටක් ගාලා 2022. එහෙනම් බලමු දැන් 2022. හොඳයි. ආයෙත් තියෙනවා අර විදිහම ජලය ගැන තමයි තියෙන්නේ. ඔන්න water කියලා පටන් ගන්න තියෙනවා. ඒතර water කියන එක තද කළු පාට අකුරින් මැදට වෙලා තියෙනවා. දැන් ආයෙ බලන්න HTML කියලා ටයිටල් එක මේ පාර තියෙනවා. එහෙනම් එකේ මොකක්ද අඩු? මේ පාර පදලැස්තු පහළ තියෙන්නේ. මොකක්ද අඩු වෙලා තියෙන්නේ? head එක නේ. head කියන එක නෑ. එතකොට එකට එන්නේ මොකක්ද? head. right. ඊට පස්සේ දෙක center water කියලා තියෙනවා. නේ? එතකොට මේ center water කියන්නේ body එකෙන් පස්සේ තියෙන එක. ඒ කියන්නේ මේක. right. එහෙනම් ඒක මොකක්ද? මාතෘකාවක්.
මාතෘකාව ලොකු මාතෘකාවක් තියෙන. එහෙනම් ලොකු මාතෘකාව නම් H1 කියන එක අපි ගන්න ඕනේ. H2 තියෙනවා. හැබැයි ඒක පස්සේ තියෙන මාතෘකාවක් වෙන්නේ නැති. මේක ප්‍රධාන මාතෘකාවනේ. මේක ලොකුවට තියෙන්නේ. ඊට පස්සේ ඔන්න 3 ස්පේස් එකක් තිබිලා අලුත් ඡේදයක් පටන් ගන්න තියෙනවා නේ. බෝඩ් එකට පස්සේ එහෙනම් මේ 3 කියන්නේ අලුත් ඡේදයක්. ඡේදයක් නම් අපි මොකද්ද පාවිච්චි කරන්නේ? P කියන ටැග් එක. P. හරි. ඊට පස්සේ මොකද වෙලා තියෙන්නේ? ඔන්න ආය මාතෘකාවක් තියෙනවා. මේ මාතෘකාවට වඩා පොඩි. එහෙනම් users of water කියන තැන 4 කියන්නේ දෙවෙනි මාතෘකාව H2. හරි. ඊට පස්සේ ඒකට පස්සේ මේ UL වෙන්න ඕනේ අනිවාර්යෙන්. මේ බුලට් වලින් පටන් ගන්න තියෙන for drinking කියලා. එතකොට මෙතන පහට මොකක්ද අපි ගන්නෙ? UL unordered list එකක්. එතකොට 6 කියන්නේ ඒකේ item එක. LI. හරි. UL ඊට පස්සේ LI. ඊට පස්සේ 7. 7 මොකද්ද තියෙන්නේ බලන්න problems කියලා ආයෙ ඔන්න මාතෘකාවක් තියෙනවානේ. හරි. ඊට පස්සේ 7 මොකද්ද තියෙන්නේ? problems කියන එක අපි දැම්මනේ H2 නේ තිබෙන්නේ 7. එතකොට මොකද්ද මේ බෝඩ් කියලා තියෙන්නේ? එතකොට table එකක් පටන් ගන්න තියෙන්නේ මේ. table. එතකොට ඒකේ problem solution කියන එක තද කළු පාට අකුරින් තියෙන්නේ. එහෙනම් 7 කියන්නේ table එක. ඊට පස්සේ table එකට පස්සේ TR එකක් තියෙනවා 8ක් තියෙනවනේ 9 තමයි එතකොට TH වෙන්න ඕනේ. එතකොට 7 table 8 TR ඊට පස්සේ problem solution කියන එක තද පාටින්නේ තියෙන්නේ මේ. පේනවනේ. ඒක TH. right. 9 TH. එතකොට 10 මොකද්ද වෙන්නේ? මේ TR එකට පස්සේනේ මේ තියෙන්නේ. හරි. 9 කියන එක හෙඩ් එකකට පස්සේ A හා සමානවනේ තියෙන්නේ. එතකොට ඒ වෙනුවට අපි දාන්න වෙන්නේ TD. හරි? TD. ඊට පස්සේ 11. 11. දෙක කියලා තියෙනවා pollution of water කියලා. එතකොට මොකද වෙලා තියෙන්නේ මේ? පහළට පේලිය දෙකක් වෙලා. එහෙනම් මොකද්ද? coal span ද row span ද? කලින් මම කිව්වා. row span. පහළට නම් row span. try A කියලා තියෙනවා මේ 12. HRE එකට කලින් එන්නේ අනිවාර්යෙන් A. row span A. ඔන්න අපි 22ක් බැලුවා. එතකොට තව එක අවුරුද්දයි තියෙන්නේ 23. 23ෙත් මෙන්න මේ විදිහේ ප්‍රශ්නයක් තියෙන්නේ. එතකොට දැන් 24 ගත්තත් මේ විදිහම තමයි එතකොට ප්‍රශ්නයක් එන්නේ. එකම ටෙක්ස්ට් ටික අහලා තියෙන්නේ ඔයාලට පේනවා. ඒ කියන්නේ නිතරම අහන ටෙක්ස්ට් ටික තමයි ඔය තියෙන්නේ. ඒ ටෙක්ස්ට් ටික අනිවාර්යෙන් පාඩම් කරගන්න ඕනි. හරි. එහෙනම් අපි බලමු renewable energy for Sri Lanka කියලා තියෙන්නේ. එතකොට දැන් ඔන්න HTML head කියලා තියෙනවා. එතකොට මොකද්ද මේ renewable energy of Sri Lanka කියන්නේ මේක body එක වෙන්න ඕනේ අනිවාර්යෙන් නේ. එතකොට එක මොකක්ද මේ title එක නේ. එක කියන්නේ title එක. right. දැන් පැහැදිලි බලපෑටි හැටි උත්තර කියන්න පුළුවන් මේවා බලන්න නැතුවත් නේ title. එතකොට දෙක මොකක්ද? මේකේ body කියන එකක් නැහැ නේ. දෙක body. එතකොට තුන මොකද්ද? H1 කියන එක තියෙනවා මාතෘකාව. එතකොට ඒක මොකද්ද වෙලා තියෙන්නේ? මැදටනේ තියෙන්නේ නේ. එහෙනම් ඒක center. ඒකේ attribute එකක්. එතකොට බලන්න ඕන center. ඊට පස්සේ 4 types of renewable energy කියලා ආයෙත් අනු මාතෘකාවක් මේ නේ. එහෙනම් H2. H2 නේ ගන්න වෙන්නේ අපිට. H1 කලින් දාලා තියෙන්නේ. H2. ඊට පස්සේ 5 බලන්න. 5 ඔන්න bullets ටික. එහෙනම් මොකද්ද මෙතන? UL 5 කියන්නේ UL. එතකොට solar energy කියලා එහෙම තියෙන්නේ මොකක්ද ඒකේ? list item එක. එතකොට 5 UL 6 LI. එතකොට 7 ආයෙත් පටන් ගන්න තියෙනවා මොකද්ද? challenge solution කියලා table head එකක් තියෙනවා. 7 තියෙන්නේ table එකක්. නේ? එතකොට 8 කළු පාටිනේ තියෙන්නේ මේ challenge solution කියන එක. එතකොට 8ට මොකක්ද දෙන්නේ? table header TH. හරි. 9 high initial costs කියලා තියෙනවා. එතකොට මේ ටිකනේ. ඒ කියන්නේ table එකේ data එක TD. 9 TD 10 ආයෙත් තියෙනවා HREF. එතකොට E. හරි. TD එකයි A එකයි. එතකොට කොච්චර ලේසිද බලන්න HTML ප්‍රශ්නේ. එතකොට මෙන්න මේ කිව්ව ටික හොඳට පාඩම් කරන්න. හොඳට බලාගෙන යන්න. එතකොට අනිවාර්යයෙන්ම HTML ප්‍රශ්නෙට ඔයාලට ලකුණු ටික ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට ගොඩක් පැහැදිලි වෙන්නේ නැති කියලා මේ
කොටස HTML වල අත්‍යවශ්‍යම කොටස තමයි මේ. ඒතර මේ ටික අනිවාර්යෙන් බැලුවොත් අපිට විභාගයට ලකුණු ටික ගන්න පුළුවන්. එතකොට මීට අමතරව past paper discussions ගොඩක් කරලා තියෙනවා. ඒතර ICT විතරක් නෙවෙයි ඉංග්‍රීසි වලට සම්බන්ධ ගොඩාක් වීඩියෝස් දාලා තියෙනවා. ඒවත් බලන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. මේ විදිහේ වීඩියෝස් දිගටම බලන්න ICT and English with Danushka YouTube channel එක subscribe කරන්න කියලා ඔයාලට ආරාධනා කරනවා.